මේ දෙකක් තියෙනවා. මේකයි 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 දෙකයි. ඔයි කෝ බං සද්දේ? සද්ද ආවේ නෑ. ආවේ නෑ. ඇයි යාළුවා ඇවිල්ලා ඇවිල්ලා නෑ. නෑ නෑ. අර නළු අක්කා දැන් වයසයිද? දැන් ටක් ටක් එක ටොක් වෙලාද? ඈ? එහෙනම් ගහන් බලන්න ඇතු පොඩියක් ඇවිල්ලා. ආ හැබැයි සෝ ගැහුම් කරනකොට කොහොමද කෙලවෙනවා තමයි ඒක. ඔව් ඔව්. නෑ බං. ඒක හරි ගියේ නෑ. ඒක හරි ගියේ නෑ. රොන්දු බබක් නෑ බං. රොන්දු බබක් නෑ. ඇයි ගහන්නේ ඉතින් නැත්තේ? ඈ? ආ. එහෙනම් ගහපන්. යකෝ දෙකට නම් ඔච්චර ඉන්නවනම් තුනට හතරට නම් කරුවා නෙමෙයි. යකාගේ ඈ පේන්නේ නෑනේ. හරි. යකාගේ එයාගේ නෙමෙයි. හිල් දෙයක් තියෙනවා. හිල් දෙයක් තියෙනවා මූණේ බලන්න ආවහම. ආ මගේ පෙරට්ටු. ගරා යකා ගරා යකා. අනේ දෙන්නනේ. ආ මට කියන්න බං එයා. ආ එයා කියන්න. එයාට කොහොමද ආදරේ? ඒ දෙන්න හරියට ආදරේ කරනවා මං දැකලා තියෙනවා. කියන්න කියන ආදරෙන් එකක් කියන්න. ආදර ගුණ වදන දකිනකොට විඳිය හැකිද හදවත ඇති කොල්ලෙකුට වදනක් කියන්නට හිතුණා මොහොතක බඳු ආදරේ ඒ කළු වෙලා. ඒ කොල්ලට කියන ඇත්තද මේකට? ඈ? ඈ? ඔව් ඔව් කල්පනා බර කල්පනාවකට ගියා. නෑ බං මට නම් බෝ දකින්නකොට මෙන්න මෙහෙමයි හිතෙන්නේ. ඈ? කන්න ගියත් කන බස් මත ගියා. බොන්න ගියත් බොන දිය පොද ගිලී ගියා. නින්ද ගියත් හෙළි වෙන තුරු නින්ද ගියා. නුඹ සීවන විටදි මා හට මම ගියා. නෑ බං. ඌ දැක්කම මම වමන යන්න බය හෙන්නේ. ඔයි අර ගීත වැන්න මොනවද කියන්නේ? ඉවරයි. උතුම් ඉවරයි. ඕක මේ කැඩපොළ හොත් ගන්නාලිය. නෑ යකෝ. ඒක නිසා හැමතැනම මුල වරද්ද ගන්නවනේ බං. උතුරන්න දාන්නේ. ඒකනේ වැඩි. කිරි උතුරනවා වැඩක් කරනකොට. ඕක දුන්නේ මූණ බලන්න. ඔව්. ඒ මේ දවස්වල වහිනවනේ. මූණ මැද්දේ අගලක් කපලාද? අනේ ඊයේ රෑ කවුද ඔයාට ගැහුවේ? ඈ? ඔයි. ඔයි. ඔය මූණ නෙමෙයි පහළිය ඔය. ආ ඉන්දියා අපරල් ඇති උදේ ගාපුවා. බලාගෙන අතේ පැටලි. ඒයි ඒ පහළිය. ඔව්. ඒකනේ. ඔයාට තියෙනවා තව ටොප් ඔව්. යන්න බෑ හයිය. ඈ? හයිය හදන්න. මං ළඟ තියෙන ටොප් ගහක්.. ඔයා මේ මම මේකද ඔයාට දීලා තියෙන්නේ. ආ මොකද කරන්නේ? ඔව් ලස්සන පත්තෙන්. ආ සාදු කියන්නේ සාදු කියන්නේ. ආ උඹට මේ උඹට පල්ලි වැඩිය. ආයි සාදු හැබැයි කියන දේ අහනවා හොඳට. ඈ හැබැයි පුතේ දැන් සාධුකාර ගත්තා වගේ නෙමෙයි බණ කියන්න වෙනවා. ඔව්. එක බූට් එකට දාගෙන නෑ හැබැයි පුතේ කියන්නේ. ඈ බලාගෙන පරිස්සමට ඔක මේ නට් එක වමට අල්ලලා දකුණට කරකවන්න ඕනේ. ඔව් ඔව්. නට් එක කල්යයි අරවා නේද බලන්න ආවේ. මමත් කරන්නේ. හොඳ එකා නේ. මං මොනා උඹ කියන දේ අහනවා කියලා ආරංචි ඕක. ඈ බුදුහාම මේ මූණ කහ පාට වෙලා. ඈ ඔව්. ආ ඔබ කතා කරන ක්ෂණික බඩු එළියට එනවා නේ බං. ඈ කාලේ දෙන්නේ හිමීට. ආ ඔව් කියන්න කල්ලුත් දෙනවා සෑදියාව. දඟල දාලා බැඳගෙන ඉන්න උකා. ඈ ඔව් ආ ආ ආ කුසුම එනවා යනවා එනවා යනවා. ආ ආ ආ ආ ඔව් ඔව් ආ අන්න පැන්න. දප්ප චොරොස්සේ. ඒක කියන්න ඇහුවා නම් මොකෝ වෙන්නේ නෑ. දැන් ඉතින් වෙන එකෙක් ඉල්ලගන්න. ඈ?